වෙනද වගේම ඔයාලා හැමදෙනා බොහොම ආදරෙන් පිළිඅර ගන්නවා තිස්සර බ්‍රෝ YouTube channel එකට. ඉතින් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන අපි කොහොමද Arduino board එකට Arduino software හරහා program එකක් ලියලා මේකට upload කරන්න කොහොමද කියලා. ඉතින් ඒකට උදාහරණයක් වශයෙන් මම ගන්නම් LED එක blink කරන එක. ඒ කියන්නේ LED light එක පත් වෙනවා නිවෙනවා පත් වෙනවා නිවෙනවා පත් වෙනවා නිවෙනවා ඒක දිගටම circle එකේ යනවා. ඉතින් ඒක නිර්මාණය කරන්න මම ගන්නවා Arduino Uno board එකක් වගේම LED එකක් වගේම breadboard. breadboard එක කියන්නේ මෙන්න මේ වගේ දෙයක් ඔයාලට බලා ගන්න පුළුවන්. මේක ඇතුලෙන් connections තියෙනවා. ඉතින් ඒ පිළිබඳව මෙන්න මේ පින්තූරයෙන් ඔයාලට අදහසක් ගන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් breadboard එකක් භාවිතා කරන්නේ පැස්සීමකින් තොරව අපේ ප්‍රොජෙක්ට් එක නිර්මාණය කරගන්න. ඉතින් අපිට ඒ කනෙක්ෂන් ඇතුලේ තියෙන විදිය විශේෂයෙන්ම වැදගත් වෙනවා. ඒ පිළිබඳව තව අදහසක් ගන්න මෙන්න මේ පින්තූරයෙන් ඔයාලට තවත් බලා ගන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද LED එක breadboard එකට කනෙක්ට් කරන්න කියලා. ඉතින් මෙන්න මේ විදිහට LED එක ගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ධනාග්‍රය ඍණාග්‍රය. ඉතින් මෙන්න මේ කොට එක තමයි LED එකේ ඍණාග්‍රය විදිහට ගන්න. මෙන්න මේක තමයි LED එකේ ධන විදිහට දිගාග්‍රය ලෙස ගන්න. ඉතින් දැන් බලමු කොහොමද අපි මේක breadboard එකට කනෙක්ට් කරන්න කියලා. ඉතින් breadboard එකට කනෙක්ට් කරනකොට ඔයාලට මතක ඇති මේකේ කනෙක්ෂන් තියෙන විදිහ මම කලින් පින්තූරෙන් පෙන්නුවා. ඉතින් මේ කනෙක්ෂන් තියෙන විදිහ මතක තියාගෙන LED එකේ ධනාග්‍රය ඍණාග්‍රය මතක තියාගෙන මෙන්න මේක මේ විදිහට කනෙක්ට් කරන්න ඕන. මෙන්න මේ විදිහට දකින්න ඇති. ඉතින් මම ඒක Arduino board එකට සම්බන්ධ කරනවා jump wire දෙකක් කරා. ඉතින් jump wire දෙක මෙන්න මේ විදිහට කනෙක්ට් කරගන්න. හොඳට මතක තියාගන්න මේ කනෙක්ට් කරනකොට LED එකේ ධනාග්‍රය ඍණාග්‍රය වයර් දෙකේ පාට දෙකේ මතක තියාගන්න ඕනේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම මේක කනෙක්ට් කරේ. ඉතින් Arduino මේ පැත්ත කරන්නේ Arduino board එකට කනෙක්ට් කරන එක. ඉතින් Arduino board එකේ තියෙනවා ground එක. ground දෙකක් තියෙනවා. මෙතනත් ground එකක් තියෙනවා. මෙන්න මෙතනත් ground එකක් තියෙනවා. ඉතින් මම LED එකේ ඍණාග්‍රය මෙන්න මේ ground එකට මෙන්න මෙහෙන් කනෙක්ට් කරනවා. ඉතින් LED එකේ ධනාග්‍රය ලෙස මෙතන තියෙනවා pin ටිකක්. මේ pin ටිකෙන් තමන් කැමති එකට කනෙක්ට් කරන්න පුළුවන්. ඉතින් මම මේක 12 එකට මෙන්න මේ විදිහට කනෙක්ට් කරනවා. ඉතින් මෙන්න මෙච්චරයි කනෙක්ෂන් සම්බන්ධ කරගන්න තියෙන Arduino board එකට. ඉතින් දැන් අපි බලමු Arduino software හරහා program එක ලියන්න. අපි දැන් බලමු Arduino software එක හරහා program එක ලියන්නේ කොහොමද කියලා. අපි මුලින්ම යනවා මෙන්න මෙතනට. මේකේ මූලික ෆන්ක්ෂන් දෙකක් තියෙනවා. මම පළවෙනි එකට යන setup එක මෙන්න මේ විදිහට void setup. bracket එක දැම්මා. මේ විදිහට තියෙන්නේ. void කියන්නේ මේකේ return type එක. setup කියන්නේ function එකේ name එක. ඉතින් මෙන්න මෙතන ඉඳන් මෙන්න මෙතන තියෙන curly bracket එකේ තියෙන්නේ මේකේ ඇතුලේ අපි ලියන්න ඕන දේ සීමාව. ඉතින් මෙතන අපි ලියන්න ඕන අපේ 12 වෙනි pin එක output එකක් කියලා. ඒ කියන්නේ අපේ LED එකේ ධනාග්‍රය සපයලා තියෙන 12 වෙනි pin එකට. ඒක මම මෙතන ලියනවා output එකක් කියලා. ඒක මෙන්න මෙහෙමයි ලියන්නේ. pin mode bracket එක ඇරියා 12 සමාවක් දැම්මා. මේක output එකක් කියලා ලියනවා. bracket එක වැහුවා. semicolon එකක් දැම්මා. ඉතින් ගොඩක් programming language එක මෙන්න මේ semicolon එක භාවිතා වෙනවා. ඒ කියන්නේ මෙන්න මේ පේලිය මෙතන ඉඳන් මෙතනට ඉවරයි කියන එක. ඉතින් අපේ මුල්ම pin එක open කරන එක මෙතනින් ඉවරයි. ඊළඟට අපි යනවා loop function එකට. ඒක අපි ලියනවා මෙහෙම. void loop curly bracket එක දැම්මා. ඉතින් මේ loop කියන function එකේ වෙන්නේ මෙන්න මේ bracket එකේ. දැන් මේ bracket එක ඇතුළේ අපි ලියලා තියෙන දේ සීමාවේ මේක circle එකක් විදිහට තමයි එයා මේක read කරන්නේ. ඉතින් මට දැන් ඕන අපේ 12 වෙනි pin එකට තියෙන LED එක පත්තු කරන්න. ඉතින් ඒකට මම මෙතන ලියනවා digital write bracket එක ඇරියා 12 pin එක දැම්මා. ඒක high කරන්න. bracket එක වැහුවා. semicolon එකක් දැම්මා. ඉතින් මං කියනවා දැන් මේකට තප්පරයක් ඉන්න කියලා. ඉතින් මේකට මම delay කියලා දානවා. delay bracket එක open කරා. මෙතන දානවා තප්පරයක් ඉන්න කියලා. මේක දානවා මිලිසෙකන්ඩ් වලින්. ඉතින් මං ඒක දානවා 1000ක් කියලා. ඒ කියන්නේ තප්පර එකක් සමානයි මිලිසෙකන්ඩ් 1000ක්. ඒක මම මෙන්න මේ විදිහට type කරනවා. bracket එක වහලා ආයි semicolon එකක් දැම්මා. ඉතින් දැන් මං කියලා තියෙන්නේ LED එක තප්පරයක් පත් වෙන්න කියලා. ඉතින් මට දැන් මේක ලියනවා තප්පරයක් නිවෙන්නක් කියලා. ඒක මං ආයි ලියනවා මෙහෙම digital write
12 pin එක. ඒක දාන්න ඕන low. bracket එක වැහුවා. semicolon එක දැම්මා. ඉතින් මං ආයි කියන මේකටත් තප්පරයක් ඉන්න කියලා. ඒක මම ලියනවා. delay මිලිසෙකන්ඩ් 1000ක් ඉන්න. ආයි semicolon එක දැම්මා. අපේ දැන් කෝඩ් එක හරි. ඉතින් මේක මෙන්න මෙතනින් ඉඳන් මෙතනට කියවනවා. ඒක තමයි loop function එකේ තියෙන විශේෂත්වය. මෙතරම යා කෝඩ් එක මෙන්න මෙතනින් ඉඳන් මෙන්න මේ සීමාව දක්වා කියලා ආයෙ මුලට යනවා. ඉතින් ඔන්න ඔය කෝඩ් එකේ read field අනුව තමයි අපේ LED එක blink වෙන්න ගන්නෙ. ඉතින් අපි දැන් බලමු මේක verify කරගෙන. ඒක පුළුවන් මෙන්න මෙතන බටන් එකෙන් කෝඩ් එක verify කරන්න. මේක ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ මොනවා හරි error එකක් තියෙනවද කියලා. ඉතින් මේක කිසිම error එකක් නැහැ. අපි දැන් බලමු මෙන්න මෙතන තියෙන semicolon එක අයින් කරලා. දැන් බලමු අපි verify කරලා. ඉතින් මෙන්න මෙතන semicolon එක එයාලා මෙන්න මේ විදිහට කියනවා. ඉතින් අපි ආයෙ දාලා බලමු semicolon එක. ආයෙත් බලමු අපි verify කරලා. හරි කෝඩ් එකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. වැඩ කරනවා. ඉතින් දැන් මම පෙන්නන්න යන්නේ කොහොමද අපි මේක අප්ලෝඩ් කරන්න කියලා. ඉතින් අපි දැන් Arduino board එක අපේ කම්පියුටරේ මෙන්න මේ විදිහට කනෙක්ට් කරමු. හරි. ඉතින් දැන් මම පෙන්නන්න යන්නේ කොහොමද Arduino board එකට කෝඩ් එක අප්ලෝඩ් කරන්නේ. ඔයාලා tool වලට යන්න. tool වලට ගිහිල්ලා ඔයා ගාව තියෙන Arduino board එක තෝරන්න. ඉතින් මා ගාව තියෙන Uno board එක මම ඒක Uno board එකක් කියලා තෝරලා තිනවා. ඊට පස්සේ ඔයාලා tool වල යට තියෙන port එක. ඉතින් මෙතනින් පෙන්නන්නේ ඔයාගේ Arduino board එක දැන් කම්පියුටරේට කනෙක්ට් වෙලා තියෙන port එක. ඉතින් මේ දෙකම සිලෙක්ට් වෙලා තියෙන්න ඕනේ මේ විදිහට හරි විදිහට. ඊට පස්සේ අපිට පුළුවන් කෝඩ් එක මෙන්න මේ විදිහට අප්ලෝඩ් කරන්න. මෙන්න මෙතන තියෙනවා අප්ලෝඩ් කියලා දැන් බටන් එක. එතනින් ගිහලා ඔයාලට පුළුවන් මේක අප්ලෝඩ් කරන්න. ඉතින් මම දැන් මේක අප්ලෝඩ් කරනවා මෙන්න මේ විදිහට. ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් කෝඩ් එක අප්ලෝඩ් වුණා. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් Arduino board එක අපි අප්ලෝඩ් කරපු කෝඩ් එක දැන් වැඩ කරනවා මෙන්න මේ විදිහට. ඉතින් අපි දැන් මේක පොඩ්ඩක් වෙනස් කරලා බලමු. ඉතින් මම දැන් මෙන්න මෙතන තියෙන 1000 මෙතන මම දැන් 500 කරනවා. ඒ වගේම මෙන්න මෙතනත් මම ඒක 500 කරනවා. දැන් බලමු verify කරලා. කෝඩ් එකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම දැන් ඒක මෙන්න මේ විදිහට අප්ලෝඩ් කරනවා ආයි නැවතත්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් LED එකේ blink කරන වේගය වැඩි වෙනවා. අපි දැන් මේක ආයි 100ට දාලා බලමු. කෝඩ් එක verify කරා. ඊට පස්සේ අපි අප්ලෝඩ් කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ LED එක blinking වෙන වේගය ගොඩක්ම වැඩි මට්ටමක තමයි තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි Arduino software කරා ප්‍රෝග්‍රෑම් එකක් ලියලා LED එකක් blink කරන්නේ. ඉතින් ඒ වගේම තව ගොඩාක් නිර්මාණ කරන්න පුළුවන් මෙන්න මේ කෝඩ් එක හරහා. ඉතින් අද මම කතා කරේ Arduino board එකට Arduino software එක හරහා ප්‍රෝග්‍රෑම් එකක් ලියලා ඒකේ errors check කරලා ඒක අප්ලෝඩ් කරලා කොහොමද ප්‍රොජෙක්ට් එක නිර්මාණය කරන්න කියලා. ඉතින් කෝඩ් එකේ මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පහල කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් මම ඒකට රිප්ලයි කරන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම පහල තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් අපි හමු වෙනකම් ඔයාලට සුබ දවසක්.